ආයුබෝවන් මහම් පාසලට අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ මේ විදිහේ ඒප්‍රන් එකක් කොහොමද මහගන්නේ කියලා. ඒප්‍රන් එකක් කියන්නේ ලොකු පොඩි ඕනම කෙනෙක් ගාව තිබිය යුතු දෙයක්. ඉතින් අපි වැඩක් බලක් කරනකොට අපේ ඇඳුම් කොච්චර ජරා වෙලා ඇද්ද? ඉතින් ඒකෙන් බේරෙන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහේ ඒප්‍රන් එකක් මහලා තියාගත්තොත්. ඉතින් ඔයාලට පුළුවන් තමන්ගේ අම්මට හරි එහෙම නැත්නම් අලුතෙන් උයන්න පුරුදු වෙන දුවට පුතාට හරි මේ වගේ එකක් මහලා දෙන්න. මම මෙතනදී පාවිච්චි කරන්නේ 45 පළලෙන් රෙදි ආරයක්. ඒප්‍රන් එකේ වාටියට මහගන්න මේ විදිහේ රේන්දයක්. මේක අත්‍යවශ්‍යම නැහැ. ඔයාලට කැමති නම් බයස් පටියක් හෝ රිබන් එකක් මසා ගන්නත් පුළුවන්. මේක මම ඒප්‍රන් එක ලස්සන කරගන්න පමණයි භාවිතා කරන්නේ. ඊළඟට පටි සඳහා මම භාවිතා කරන්නේ රිබන් එකක් අඟල් භාගයක. ඔයාලට මේකට කැමති නම් රෙද්දෙන්ම අඟලක වගේ පටි මහගෙන මේ පටි සඳහා භාවිතා කරන්න පුළුවන්. මේ සඳහා අවශ්‍ය වෙන මිමි මොනවාද කියලා බලමු. මම මිමි ගත්තේ ඉහළ කොටස සඳහා වෙනමයි පහළ කොටස සඳහා වෙනමයි. මෙතනදී ඉනෙන් උඩ කොටස ඉහළ කොටස සඳහා ඉනෙන් පහළ කොටස සඳහාත් භාවිතා කරන්න. මෙහිදී උපනැලි පළල කියන්නේ අපේ බස්ට් පොයින්ට් අතර පළල කොච්චරද කියන එක. කලින් මාත් එක්ක ඇඳුම් මහපු අය දන්නවා උපනැලි පළල මිම්ම ලබා ගන්න කොහොමද කියලා. ඉතින් මේ නොදන්න අය සඳහා මම කිව්වේ බස්ට් පොයින්ට් අතර පළල උපනැලි පළල ලෙස අරගන්න. ඉතින් ඔයාලට රෙදි කොටසේ අඳිනවට වඩා පැහැදිලිව තේරෙන්න මම මේ විදිහේ කොලයක ඔයාලට ඇඳලා පෙන්නන්නම් කොහොමද අපි රෙදි කොටසේ මේක ඇඳ ගන්න ඕනේ කියලා. ඔයාලගේ රෙදි කොටස මුලින්ම මෙන්න මේ විදිහට දෙකට නමා ගන්න. දිග අතට නම්මක් අපිට ලැබෙන විදිහට. ඊළඟට උඩින්ම හරස් අතට ඉරක් ඇඳ ගන්න අපේ රෙදි කොටසේ ඇද ඇර ගන්න. ඊළඟට එම රේඛාවෙන් ඉඳන් පහළට අපේ ඉහළ කොටස සඳහා අවශ්‍ය උස ලකුණු කර ගන්න. නැවත එම ලක්ෂයේ සිට පහළට අපිට පහළ කොටස සඳහා අවශ්‍ය වන උසද ලකුණු කර ගන්න. දැන් මෙම ලක්ෂයන් දෙක හරහා ඉන රේඛාව හා වාටිය රේඛාව ඇඳ ගන්න. දැන් මෙම රේඛාවල ඉහළ සහ පහළ කොටසේ අවශ්‍ය වන පළල ලකුණු කර ගන්න. දැන් එම ලක්ෂ්‍ය අපි යා කරගමු. දැන් මම මේ ඉහළ සහ පහළ කොටස සම්බන්ධ වන තැන මුල්ල හැඩ කර ගන්නවා. ඔයාලට කැමති නම් හැඩ කරගන්නේ නැතුව මේ තිබ්බ විදිහටම තියාගන්නත් පුළුවන්. මේ විදිහටම රෙදි කොටසේ ඇඳ ගන්න. ඊට පස්සේ මේ ඇඳගත්ත හැඩය අපි කපා ගන්න ඕනේ. ඉතින් කැපුවට පස්සේ ඒප්‍රන් එක දිග ඇරියම මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අන්න මම ඔයාලට පෙන්නුම් විදිහටම මගේ ඒප්‍රන් එක කපා ගත්තා. අපි දැන් මේක මහගමු. ඒ වගේම තමයි ඒප්‍රන් එක මේ හැඩයට කපා ගත්ත අය වාටියට මහන්න රිබන් හෝ මොනවා හරි තෝරද්දී ඒකේ නම්‍යශීලී බව ටිකක් සලකා බලන්න ඕනේ. මොකද සමහර රිබන් මේ හැඩයට මසා ගන්න හරි අමාරුයි. දැන් මම කරපටි සහ ඉනපටි සඳහා ගත්ත රිබන් එක අවශ්‍ය ප්‍රමාණ වලට කපා ගන්න හදන්නේ. ඉනට වගේම කරටත් මම ගැට ගහන්න පුළුවන් විදිහට තමයි පටි මසා ගන්න. ඉතින් ඔයාලටත් අවශ්‍ය දිග මැනගෙන මේ වගේ පටි 4ක් කපා ගන්න. මම මේ භාවිතා කරන රිබන් එකේ කෙළවර පුච්ච ගන්නවා නැත්නම් නූල් ඇදිලා රිබන් එක ගැලවිලා යන්න පුළුවන්. මුලින්ම මම කරන්නේ කරට අදාළ පටි දෙක අරගෙන ඉහළ කොටසට තියලා පින්ස් ගහගන්න එක. රෙදි කොටසේ හොඳ පිටට රිබන් එකේ හොඳ පිට තබාගෙන මේ විදිහට මම පින්ස් ගහගන්නවා. මතක ඇතුව දෙපැත්තෙන් මහම් වාසි සඳහා අඟල් භාගයක් ඉට තබාගෙන රිබන් එක මහගන්න ඕනේ. ඉන සඳහා මසා ගන්න පටි දෙකත් ඒ ආකාරයෙන්ම ඉන රේඛාවේ තබාගෙන මසා ගන්නවා. ඊළඟට මම ඒප්‍රන් එක වටේන්ම ඕලොක් කරගත්ත රිබන් එකත් එක්කම. ඔයාලා ළඟ ඕලොක් එකක් නැත්නම් ඔයාලට පුළුවන් වාටිය අඟල් කාලෙට නවලා නැවතත් කාලෙට නවලා මසා ගන්න. ඉතින් මම මෙතනදී ඕලොක් කරගෙන තියෙන නිසා අඟල් කාලක් ඇතුළට නවා ගනිමින් රේන්ද පටිය ඒප්‍රන් එක වටේම මහගෙන යනවා. මම භාවිතා කරන රේන්දය මහත නිසා නැවත වරක් මම රේන්දය පහළිනුත් මසාගෙන යනවා. ඔන්න ඒ විදිහට මහගත්ත ඒප්‍රන් එක තමයි මම මේ ඇඳලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් මේ විදිහේ ඒප්‍රන් එකක් මහගන්න උත්සාහ කරලා බලන්න. මම ඉස්සෙල්ලා කිව්වා වගේ තව කෙනෙක්ට මහලා දෙන්න පුළුවන් නම් එයාලත් ගොඩක් සතුටු වෙයි.
මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් දක්වන්නත් අමතක කරන්න එපා. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් එනකම් පරිස්සමින් ඉන්න. ගිහින් එන්නම්.